දැන් මම ඉන්නේ යාළුවනේ අපේ වර්ක්ෂොප් එකේ. බලන්නකෝ අපේ වර්ක්ෂොප් එකේ අද යන වැඩ ටික. ඉතින් ඔන්න අපේ තියෙන මේ ස්ටෑන්ඩ් බෝඩ් කීපයක්ම තියෙනවා. 4 3 දෙකක් තියෙනවා, 4 2 එකක් තියෙනවා, 3 2 ස්ටෑන්ඩ් බෝඩ් දෙකක් වගේ තියෙනවා. ඒ වගේ බෝඩ් ටිකක් තියෙනවා. දැන් මේ දවස් ටික අපිට ඉවර කරන්න. ඔය තියෙන්නේ 5 3 ලයිට් බෝඩ් එකක්. මෙයා මං අල්ලන්නේ දැන් 5 3 ලයිට් බෝඩ් එකක්. ඒකක් තියෙනවා ලබන සතිය බදාදා වගේ වෙද්දි අපිට බාර දෙන්න. ඔය තියෙන ස්ටෑන්ඩ් බෝඩ් එකක්. එතනින් ගියාම බලමු මේ තියෙන A shape stand board එකක් සයිස් එක 6යි 4. ලොකු සයිස් ස්ටෑන්ඩ් බෝඩ් එකක් පැත්තක්ම වැහෙනවා. මේක කස්ටමර් කෙනෙක් මේ ඉල්ලීමක්. ඔතනින් තියෙන ආපහු 6යි 3 බෝඩ් එකක් තියෙනවා ඔතන. ඔය තියෙන්නේ ඩබල් සයිඩ් ගහන්න ඕන 6යි 3 6 4ද මන්ද. ඔය තියෙන 4යි 3 තව තනි කණුවේ බෝඩ් එකක් තියෙනවා. එතනින් ගියාම පෙන්නන්නම් ලොකු ලයිට් බෝඩ් එකක් තියෙනවා 7යි නෑ 6යි 9 සයිස්. 6යිද 7යිද මන්ද? 7යි 9 වෙන්න ඕනේ සයිස් එක. ඉතින් 7යි 9 ලයිට් බෝඩ් එකක් තියෙනවා. මේක 3D අකුරු එම්බෝස් කරලා ගහන එකක්, බොක්ස් ටයිප් එකක්. ඉතින් අපේ වර්ක්ෂොප් එකේ අද මේ දවස් ටික රන් වෙන වැඩ ටික තමයි යාළුවනේ. ඉතින් ඔයාලට හැමෝටම සුබ දවසක්.